යසුමිටයි සුන්දර උදෑසනක්. අදත් අපි ස්වාමින් වහන්සේගේ නාමෙන් ශ්‍රී වචනයත් එක්ක අවදි වෙලා ඉන්නවා. ඉතින් ස්වාමින් වහන්සේගේ උසමහත ගති ගුණ දිගපළල නේද? උන්වහන්සේ අපේ නාශා වෙන දේ සහ උන්වහන්සේගේ බලාපොරොත්තුව සහ අපිට උන්වහන්සේ දෙන වගකීම ශ්‍රී වචනයත් එක්ක අපි දිනපතා අපි දැනගනිමින් අපේ ජීවිත උන්වහන්සේ බලාපොරොත්තු වෙන ස්ථාවරයට අපි රැගෙන එන විනාඩි කිපිය. හොඳයි ඉතින් අදත් අපි දැන් වහන්සේ වචනයත් එක්ක එකතු වෙන්න යනවා. ආදරතුමේ පුතේ මම ඔබට නිතර නිතර කියන වචනයක් තමයි සුදෝපාලුතුමා. ඉතින් සුදෝපාලුතුමා ගැන අපි ගොඩාක් කතා කරලා තියෙනවා. ඉතින් අදත් සුදෝපාලුතුමා ලිපි දෙකක් ලියු කොරින්තිවරුන්ට. කොරින්තිවරුන්ගේ සභාවට පාවිලුතුමා ලිපි දෙකක් ලියුවා. ඉතින් ඒකේ පළවෙනි ලිපිය අපි කතා කරන්න යනවා. හොඳයි. 1 කොරින්ති 10 පරිච්ඡේදයේ 1 ඉඳලා පද 10ක්. මම දැන් මේ පද 10 තරම් ක්‍රිස්තියානි මිනිසෙකගේ ජීවිතයට වටිනා පද 10ක් තවත් නැතුව ඇති. ඉතින් ආදර දුවේපොතේ මේ පද 10 ඇතුළතුල මේ පද 10 අභ්‍යන්තරය අපි ඇතුළට ගිල බැලුවොත් මුළු ඊශ්‍රායල් ගමන තුල දෙවියන් වහන්සේ කරා උදේ සහ උන්වහන්සේ බලාපොරොත්තුණු දේ සහ සියලු ඊශ්‍රායල් ජනය දෙවියන් වහන්සේට කරපු දේ බොහොම පැහැදිලිව මෙතන සඳහන් වෙනවා. ඉතින් ඔබ කියවලා බලන්න කියන දලා 10 වෙනකන් අද ඔබට විශාල දෙයක් එකේ තේරෙවි. සුදෝපාලුතුමා ඊශ්‍රායල් වරු ඊජිප්තුවේ සිට කානන් දේශයට එන ගමන සමහර තැන් විශේෂ තැන් විග්‍රහ කරලා විස්තර කරලා කියනවා. ඉතින් ඔබ දන්නවා දෙවියන් වහන්සේ උන්ට ප්‍රේම කරා නේද? කොච්චර ප්‍රේම කරාද කිව්වොත් ඔවුන්ගේ යාච්ඤාවර නෙමෙයි ඔවුන්ගේ කෙඳිරි ගෑමට තමයි උන්වහන්සේ උත්තර දුන්නේ. ඉතින් සමහර අය තන් ඉන්නවා දෙවියන් වහන්සේ නේද නැහැ. ඉතින් ඔවුන්ට යාච්ඤා කරන්න දන්නේ නැහැ මොකද අවුරුදු 430ක් තිස්සේ වහල් මානසිකත්වයක ජීවත් වෙච්ච සෙනගක්. ඔවුන් තමුන්ගේ දෙවියන් වහන්සේ කවුද? ආබ්‍රහම්ගේ දෙවියන් වහන්සේ, ඊසාක්ගේ දෙවියන් වහන්සේ, ජාකොබ්, මේ මොකුත් ඔවුන් දන්නේ නැහැ. ඒ නිසා ඔවුන්ගේ කෙඳිරි ගෑම ඔවුන්ගේ වේදනාවට පවා කියන්නේ උන් අපිට කියලා දෙන උන්වහන්සේ යාච්ඤාවට ඇහුම්කන් දෙන ඔය ඇහුම්කන් දෙනව ඇත්ත. නමුත් ඊශ්‍රායල් ජනතාවගේ කෙඳිරි ගෑමට පවා දෙවියන් වහන්සේ ඇහුම්කන් දෙගෙන දෙලා තියෙනවා. ඉතින් උත්තර දුන්නා මොකද කරන්නේ? ඇයි ඔවුන්ට තිබුණා පාරාවුගේ දැඩි පීඩන? හිතලා බලන්න මොන වගේ පීඩනයක්ද කියලා පාවුළු පාරාව ඔවුන්ට දුන්නේ. කියන්නේ ඔවුන්ගේ පිරිමි දරුවෙක් ඉපදුනා මේ දරුවවවත් හදාගන්න මානුෂමය මානව අයිතිවාසකමක් ඔවුන්ට තිබුණේ නැහැ. ඉතින් අවුරුදු 430ක් වහල් වූ අයව දෙවියන් වහන්සේ රැගෙන ආපු එක ඔබටයි මටයි රහසක් නෙවෙයි. ඉතින් ඒක ඉතිහාසයේ ලියලා තියෙනවා, බයිබලයේ ලියලා තියෙනවා, නොයෙක් සොයාගැනීම්වල ඒක සනාථ වෙලා තිබෙනවා. ඉතින් ආදර දුවේ පුතේ මොවුන දෙවියන් වහන්සේ රැගෙන ආවේ. ඇයි මොවුන්ට පාරාවට එරෙහි වෙන්න බෑ? ඇයි ඔවුන්ට සේනාවක් නැහැ? ඉතින් පාරාවෝ කියන්නේ එවකට හිටපු බලවත්ම අධිරාජ්‍යවාදීෙක් නේද? ලෝකයේ හිටපු අධිරාජ්‍යවාදීන් අතර නයිල් නිම්න ශිෂ්ටාචාරය, නයිල් ගඟ දෙපස තිබුණා වූ ස්වයං පෝෂිත සශ්‍රීක රටක ලෝකේ පළවෙනි නිර්වින්දනයක් නොමැතිව ශෛල කර්මය කරපු රටක්. ඒ විතරක් නෙවෙයි, දේහයක් මලමිනියක් කුණු වෙන්නේ නැතුව අවුරුදු ගණන් ඒ විද්‍යාත්මකව දියුණු පිරිච්ච රටක්. ඉතින් ආදර දුවේ පුතේ මේ රටට විරුද්ධ වෙන්න බෑ. ඇයි? විශාල සේනාවක්, විශේෂ යුද්ධ රථ 600ක් තිබ්බා. නමුත් ඔවුන්ගේ කෙඳිරි ගෑම් මැද දෙවියන් වහන්සේ ඒ සෙනගව අරගෙනාපු වික්‍රමාන්විත ආස්කම් සහිත ඒ ගමන අවුරුදු 40 හරි ලස්සනයි. ඔබයි මමයි දැකලා තියෙනවා නේද? අපි කියවලා තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. ඉතින් දෙවියන් වහන්සේ මොකද කරන්නේ? ඕන රතු මෝදවල දෙබෑ කරලා මේඝ වලාකුළු මැදින්, ගිනි ටැඹවල් මැදින්, මන්නා මැදින්, රටවල් මැදින්, යුද්ධ මැදින්, ජය මැදින් උන්වහන්සේ අරගෙන ආවා. දවස ගානේ දෙවියන් වහන්සේ උන් එක ගියා. මම මේ කියන්නේ ඒකයි හා ගන්න. ඊශ්‍රායල් සෙනගත් එක අවුරුදු 40 දවස ගානේ දෙවියන් වහන්සේ උන් එක හිටියා. ඉතින් ඒ දෙවියන් වහන්සේ ඊයේ තදත් හෙටත් මතුවටත් ජීවමානයි. මම බය නැතුව කියනවා අද ඔබ මොන තාඩන පීඩන මැද්ද හිටියත් දෙවියන් වහන්සේ ඔබේ කෙඳිරි ගෑමට උත්තර දීලා දවස ගානේ ඔබව ප්‍රාතිහාර කරමින්, ආරක්ෂා කරමින්, ජය දෙමින් රැගෙන යන උන්වහන්සේ එදත් බලවත්, අදත් බලවත්, මතුවටත් බලවත් ආදර දුවේ පුතේ. ප්‍රශංසා වේවා.
ඉතින් ඔවුන් මොනවද ඉල්ලුවේ දයන් වහන්සේ ඔවුන්ට දුන්නා. ඉතින් කාන්තාරේ ආදර දුවේ පුතේ කිසිම කෙනෙක්ට දෙන්න බැරි දේවල් මිනිස්සෙට දෙන්න බැරි දේවල් රජෙට දෙන්න බැරි දේවල් දෙවියන් වහන්සේ දුන්නා. රෝගවල තිබ්බේ නෑ, ආ බඩගින්නේ හිටියේ නෑ, වතුර නැතුව හිටියේ නෑ, ආරක්ෂාව නැතුව හිටියේ නෑ, නේද ආලෝකය නැතුව හිටියේ නෑ. ඉල්ලපු හැමදේම දුන්නා. ඉතින් අදත් දෙවියන් වහන්සේට ඔබ ඉල්ලන හැම දෙයක්ම එලෙස දෙන්න උන්වහන්සේ අදත් බලවත් ආදර දුවේ පුතේ. ඇයි තින් අද මම ඔබට මුලින්ම කියන්න ලෑස්ති වෙන්නේ මේ උදෑසන ඔබේ ගමන ඔබ ස්වර්ගයට යන තුරු දෙවියන් වහන්සේ ඔබේ කෙඳිරීමට උත්තර දීලා ඔබව දෙවියන් වහන්සේ අරගෙන යන ගමන දෙවියන් වහන්සේ නතර වෙන්නේ නැහැ. උන්වහන්සේ ගිනි ටැඹකින් රාත්‍රියේ ගමන් කරා වගේ, වලා ටැඹකින් දවාලට ගමන් කරා වගේ උන්වහන්සේ දිවා රෑ දෙකේ නොනිදා ඔබව ඔබත් එක්ක මාත් එක්ක ගමන් කරන්න සූදානම් දෙවියන් වහන්සේ. උන්වහන්සේ අපිව ආරක්ෂා කරන, පෝෂණය කරන, මඟ පෙන්වන දෙවියන් වහන්සේ. ඒ නිසා ඒ දෙවියන් වහන්සේ එදත් අදත් හෙටත් මතුවටත් ජීවමානයි. අද යමෙක් ඉන්නවා නම් ඔබ යම් කිසි කෙඳිරි ගෑමක, ප්‍රශ්නයක, වේදනාවක හිරවීමක මම කියනවා ඒ පාරාවුගේ සෙනග, ඒ පාරාවුන්ගෙන් ඒ උන්වහන්සේ ඒ පීඩණයෙන් ඒ මුදවගෙන ආවා වගේ අද ඔබ කුමන දෙයක් නිසා ඔබ පීඩණයක, ප්‍රශ්නයක වහල් භාවයක ඉන්නවද උන්වහන්සේ ස්වල බලධාරී එතනින් ඔබව රැගෙන උන්වහන්සේ ඔබ වෙතින් මුදවගෙන ආශිර්වාදේ ජීවිතයක් රැගෙන යන්න. හොඳයි, අපි නැගිට සිටමු. අද දවසෙත් ඒ දෙවියන් වහන්සේ, ඒ ඊශ්‍රායල් වරුන්ගේ දෙවියන් වහන්සේ, ඒ පාරාවන්ගේ අතින් මුදවගෙන ආපු දෙවියන් වහන්සේ අද ජීවමානයි ඔබට මඟ පෙන්වන්න. ස්වල බලධාරී දෙවිපියන් ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනේ කතා කරන්නව මාවත්, අසල කීකුරෙන්නව මේ සිළු සෙනගත්. අද දවසේ ස්වාමිනි ඒ අරගල මැද්ද, ප්‍රශ්න මැද්ද, පීඩා මැද්ද, ස්වාමිනි වහල්කම් මැද්ද, ස්වාමිනි බොහෝ වේදනාවල් මැද, තනිකම් මැද ඉන්නව සිළු දෙනා. අද ඔබවහන්සේ එවැනි ආස්කමක් නැවත වතාවක් කරමින් ඒ ජීවිත ඔබවහන්සේ රැගෙන නිසා ස්තුති බාර කරනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් නිසායි. ආමෙන්, ආමෙන්, ආමෙන්. ජේසු පිටයි සුබ දවසක්. අමෙමෙට උදෑසන 4:00 මාට යලිත් ශ්‍රී වචනයත් එක්ක එතෙක් ඔබට ජේසු පිටයි. මම බ්‍රදර් සමීරයි.